ඔයාලා ජීවිතේ කොච්චර හාඩ් වර්ක් කළත් සල්ලි මදි කියලා දැනෙනවද? ඒකට රොබර්ට් කියොසාකි දුන්න උත්තරේ තියෙන්නේ Rich Dad Poor Dad කියන පොතේ. ඔහු කියනවා ඔයාගේ ගෙදර ඔයාගේ ඇසෙට් එකක් නෙවෙයි ලයබිලිටි එකක් කියලා. ඇසෙට් එකක් කියන්නේ ඔයාගේ පොකෙට් එකට සල්ලි ගෙනත් දෙන දෙයකට. ලයබිලිටි එකක් කියන්නේ පොකෙට් එකෙන් සල්ලි එළියට යන දෙයකට. Poor Dad කිව්වේ ජොබ් එකක් හොයාගන්න කියලා. හැබැයි Rich Dad කිව්වේ ඔයාම බිස්නස් එකක් හදාගන්න කියලා. මේ රැට් රේස් එකෙන් නිකම්ම ගොඩ එන්න බෑ. ඒකට පැසිව් ඉන්කම් සිස්ටම් එකක් හදාගන්නම ඕනේ. ඒ කියන්නේ ඔයා නිදාගෙන ඉද්දිත් සල්ලි එන සිස්ටම් එකක්. එහෙනම් ෆස්ට් ස්ටෙප් එක ඔයා ඔයාගේ එක්ස්පෙන්සස් ට්‍රැක් කරන එක. මේ ගමනට ඔයා රෙඩිද? එහෙනම් කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. අපි ඊළඟ වීඩියෝවෙන් මුණ ගැහෙනකම් සුබ දවසක්.